කොරෝනා වසංගත කාලේ හැමෝම ගෙදර වලට වෙලා ඉන්නේ. මම ඉතින් රසවත් කෑමක් හදන්නේ අපේ ළමයින්ට කන්න දෙන්න. ඕව එහෙම දමාලා හදන්න. මේ ගෝව කොළවල මේ දඩු වස් කරන්නවා. දැන් මේ මිශ්‍රණයක් සාදා ගන්නයි හදන්නේ. කෑමක් හදන්න. පාන් පිටි 250යි. කඩල පිටි 100යි. ග්‍රෑම් 100යි. පාන් පිටි ග්‍රෑම් 250යි. කඩල පිටි ග්‍රෑම් 100යි. තුන සුවල්පෙකුත් දාගන්නවා අපි. වතුර ටික දාලා අපි මේක කවලම් කරලා හරි ගස්ස ගන්නවා. මේ මිශ්‍රණය හදනකොට දියාරුවට හදා ගන්න. මේ පිටි එක පැත්තටම මේ අන්න ඕනේ අත ගන්න ඕනේ. එතකොට මේ පිටි කැට ගැහිම අඩුයි. අපි දැන් මේ හදන කෑම වර්ගයට ටෙම්පරාදු කිරීම සඳහා මේ කපාගත්ත එක ද්‍රව්‍ය ටෙම්පරාදු කරන්න හදන්නේ. මුලින්ම වේලිච්ච මිරිස් කෑලි දැම්මා. එලට අවුමිරිස් දැම්මා. සතුටුම කපාපු දැම්මා. ටෙම්පරාදුවකට ගම්මිරිස් දැම්මා. ඊළඟට මේ ලියාපු ගෝවා ටික දාන්න. ගෝවා කොලට. ඊළඟට තක්කාලි දාන්න. කපාගත්ත තක්කාලි. විනාඩි 2කට විතර පස්සේ මේ වැදපු ගෝවා කොළ ටික තිබා ගන්න. මේවා ඔක්කොම ටික මේ පිටි ටෙම්පරාදු පිටි මිශ්‍රණයට දාගන්න.
මේව තම්බනකොට ටිකක් හොඳට තැම්බෙන්න ඕනේ. වැඩි වෙලාවක් තියාගන්න ඕනේ මේ චාච්චි. රස් දුර පුතාලත් මේ වගේ ගෙදර ඉන්න වෙලාවට මේ විදියට තෝස එකක් හදාගෙන කාලා රස බලන්න හොඳද කියලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න දුර පුතාලට බුදු සරණයි දෙවි කියලා. මේ වගේ තවත් රසබර වීඩියෝ කොටයකින් පසුව හමු වෙනවා.